ඉතින් කොහොමද මේ වගේ උණු බත්තයක් කන්න තියෙනවා නම් දන්සලකින්? ඉතින් එහෙනම් ස්කිප් කරන්න නැතුව වීඩියෝ එක බලන්න අපි යන් කතාවට. අදත් අපි ගියා වෙසක් බලන්න කියලා තමයි ගියේ. එතකොට අපිට සෑහෙන ගොඩක් දේවල් හම්බුණා, ලස්සන දේවල්. මේ දින අපි යද්දි අපිට හම්බුණ සන්සෙට් එක. මම මේකෙත් වීඩියෝ ක්ලිප් එකක් ගත්තා. දැන් ඔහොම ඉස්සරහට යනවා. මේ ඇත්තටම මාර ලස්සන සන්සෙට් එකක් තිබ්බ ඒ වෙලාවේ. පුදුම ලස්සනක් තිබ්බේ සන්සෙට් එක. ඊට පස්සේ මම ඇවිදගෙන ගිහින් පෙට්‍රල් පොලිමේ දැන් ඉන්නේ. පෙට්‍රල් ගහන තැන ඉතින් ඉන්න පොලිමේ චුට්ටක් හිටියා පොඩි වෙලාවක්. ලොකු පොලිමක් තිබ්බේ නෑ. ඊට පස්සේ මම පෙට්‍රල් ගහගෙන ආවා දන්සල තියෙන තැනට. අපි හවස බලාගෙන ගියේ. ඊට පස්සේ කොහොමද දැන් ඔය පොලිමේ අපිට ඉස්සරහින්ම හම්බුණා තැන. ඉතින් ඉස්සරහට වෙලා ඉන්නවා දෙනකන්. ඊට පස්සේ මම කිව්වා මේ මං චැනල් එක කරනවා කියලා අස්සට ගිහිල්ලා මං වීඩියෝ එකක් කරගත්තා. මේ අස්සේ කෑම හදන තැන. මේ අර රෙඩි වෙනවා එතන මේ. ඊට පස්සේ දැන් ඔය පොලිමේ ඉද්දි මේ මොකක් හරි මේ කතෝලික මේ වීදි මොකක් හරි එකක් යනවා. මේ ඒක දැන් යන ගමන් ඉතින් මං ඒකත් වීඩියෝ එකක් ගත්තා ලස්සන නිසා. ඇත්තටම මේකත් හරි ලස්සනයි. මේ ඊට පස්සේ අපි දැන් ඔය පොලිමේ ඉන්නවා. මේ ඊට පස්සේ මේ කට්ටිය ගොඩක් සෙනඟ ඇත්තටම ඔය මාර සෙනඟක් තිබ්බේ. ඉතින් මේ වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා තියාගන්න කියලා ඉන්නවා. එතකොට අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි ඔහොම තමයි අද දවසේ වීඩියෝ එක ඉවර.